නිරන්තරයෙන්ම ප්‍රජාවන් සමග වැඩ කරන විට ඔවුන් වෙනුවෙන් ඔබට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද? මම ශ්‍රී ලංකා පවුල් සංවිධාන සංගමය හා සම්බන්ධ වෙලා දැන් අවුරුදු 8ක්. සෞඛ්‍ය අමාත්‍යාංශය ශ්‍රී ලංකා පවුල් සංවිධාන සංගමය යටතේ ක්‍රියාත්මක කරන HIV නිවාරණ වැඩසටහන සඳහා අපි ඍජුවම දායකත්වය ලබා දෙනවා. මෙහිදී කියන්න ඕනම ප්‍රජාවක් තමයි මත්ද්‍රව්‍ය භාවිතා කරන ප්‍රජාව. එතකොට අපි එයාලත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරනකොට එයාලට අපි හැමතිස්සෙම සමානාත්මතාවයෙන් සලකනවා. එයාලට ගරු කරනවා. අපිට කරන්න පුළුවන් උපරිම සහයෝගය එයාලට දෙනවා. ශ්‍රී ලංකා පවුල් සංවිධාන සංගමය කියන්නේ සියලුම ප්‍රජාවන්ට සමානාත්මතාවයෙන් සලකන, හැම ප්‍රජාවකටම ගරු කරන, ආදරය දක්වන, අපිට කරන්න පුළුවන් උපරිම දේ ප්‍රජාව සඳහා කරන සංවිධානයක්. අපගේ නිර්මාතෘවරුන් ආරම්භ කළ මේ දුෂ්කර ගමනේ කොටස්කරුවෙකු වෙන්න මටත් අවස්ථාව ලැබුණා. මං ඒ ගැන ඇත්තටම ආඩම්බර වෙනවා..